මැණික් ගැන ආසාවෙන් ඉන්න ඔයගොල්ලොන්ට මම අද ගෙනාවා පතල් සම්බන්ධ දෙයක්. පතල් වර්ග කීපයක් තියෙනවා. ගොඩ පතල් තියෙනවා, ඇඳුම් පතල් තියෙනවා, තට්ටු පතල් තියෙනවා, බැකෝ පතල් කියලා තියෙනවා. දැන් අපි මේ ඉන්නේ බැකෝ පතලක. මේ බැකෝ පතලක වලක් ගහලා, බැකෝ එකෙන් වලක් ගහලා ඒ ගහන වලේ තියෙන ඉල්ලම පාදගෙන ඉල්ලම දැන් මේකේ තියෙන්නේ ඉල්ලම රතු පාටට පේන්නේ එතනින් පල්ලෙහා තමයි ඉල්ලම තියෙන්නේ. මේ ඉල්ලම ඇවිල්ලා මෙන්න මේ වගේ ඉල්ලමක් තමයි මේකේ හම්බුනේ. මේකට අපි කියන්නේ මේ කබොක් ඉල්ලම කියලා. ඉතින් ඒ වගේ ඉල්ලම පාදගෙන ඉල්ලම විතරක් ගොඩ ගහ ගන්නවා. පස් ටික වෙනම ගොඩ ගහ ගන්නවා. ඉල්ලම ටිකක් ගොඩ ගහගෙන මේ ඉල්ලම තමයි අපි වතුර දාලා හෝදලා මේකේ ඉල්ලන් තියෙන ඉල්ලන් ගල් අතර තියෙන මැණික් ටික හොයා ගන්න තමයි මෙහි උත්සාහයක් අපි දරන්නේ. මේ තියෙන කබොක් ඉල්ලම, මේ කබොක් ඉල්ලම ඉතින් අපි ඊට පස්සේ බැකෝයක් මාර්ගයෙන්ම අර ගරනකොට ගරන්න යොදා ගන්නවා මැෂින්ස් මෙතනදී. ඒ මැෂින්ස් වලට දාලා අපි හෝදන එක තමයි කරන්නේ. හෝදලා ඒ එන ගල්වල නාම්බුව බලලා අපි මැණික් ගලක් තියෙනවද කියලා තෝරගන්නවා. ඉතින් මේක අපි ඊයේ පටන් ගත්ත පතල. ඉතින් මේක ඉතා සාර්ථක වෙයි කියලා බලාපොරොත්තුවක් තියෙනවා.